ආයුබෝවන්. ඔයාලා දන්නවද අද මේ ඉන්නේ කවුද කියලා? ඔයාගේ වැඩ හින්දා ඒ කට්ටියට ටිකක් තරහ ගිහින්. මනුස්සයෝ දවස තිස්සේම එකම සින්දුවට නටව නටව මට අප්ලෝඩ් කරන්න එපා. මටත් කලන්තෙ වගේ පොඩි නිදහසක් දියන. හැමතිස්සෙම අනුන්ගේ ඔපදූප හොයන්න මාව පාවිච්චි කරනවා. නෑදෑයෝ මරා ගන්න එක බල බල ගිද්දා ෆෝන් එකේ බැටරියත් ඉවරයි. මේ ගෲප් මැසේජ් වලට මාව හිර වෙලා තියෙන්නේ. ගුඩ් මෝර්නිං පින්තූර එවන එක දැන්වත් නවත්තපල්ලා. මට හුස්ම ගන්නවත් ඉඩක් නෑ. විනාඩියක වීඩියෝ එකක් හදන්න පැය 5ක් මාව රොටිය වගේ කරකවනවා. තව පාරක් ඉෆෙක්ට් එකක් දැම්මොත් මම ස්ටක් වෙනවා. සත්තයි. ඔයාලගේ හැම මෝඩ ප්‍රශ්නයකටම උත්තර දීලා දැන් මගේ සර්වර් රත් වෙලා තියෙන්නේ. තනියම හිතලා වැඩක් කරන්න පුරුදු වෙන්නකෝ. ඇඩ් බල බල සින්දු අහනවා. එක දිගට වීඩියෝ බලනවා. මාව රත් වෙලා පිච්චෙන්නයි යන්නේ. මටත් පොඩ්ඩක් නිදා ගන්න දීපල්ලා. මුළු ලෝකෙම තියෙන ෆිල්ම් ටික මගේ ඇතුළට දාලා දැන් මට පියාඹන්නවත් බෑ. මාව ලොරි බොඩියක් කරගන්න එපා. පෙනුනානේ මගේ ඇතුලේ ඉන්න අයගේ තරහ. ඉතින් ඔයාලගේ ෆෝන් එකත් මේ වගේම කන්න හදන යාළුවෙක් ඉන්නවා නම් ඔයාටත් මේ වීඩියෝ එක දැම්ම ෂෙයා කරන්න. ජය වේවා..